හරියටම තව සතියකින් ශිෂ්‍යත්ව විභාගය ආරම්භ වෙනවා. ශිෂ්‍යත්ව විභාගයට දරුවන් රැගෙන යාමේදී දරුවන් අරගෙන යත යුතු දේවල් මොනවාද? මේ සම්බන්ධයෙන් දෙමාපියන් වාගේම දරුවනුත් උනන්දු විය යුතුයි. ශිෂ්‍යත්ව විභාගයට ඔබ පෙර සූදානම් වී තිබේ නම් දැනටමත් මේ ගැන දැනුවත් ඇති. දැනුවත් නැති අයටයි මේ වීඩියෝ එක. ඉතින් ඔයාලගේ පොඩිත්ව වීඩියෝ එක බලන ගමන් මතකැතුව අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ලබන සතියේ ඉරිදා තමයි පුතේ විභාගේ තියෙන්නේ. විභාගෙට යන්න කලින් ඕගොල්ලෝ ලෑස්ති කරගන්න ඕන දේවල් ගැන අද අපි කියනවා. ඕගොල්ලෝ අනිවාර්යෙන්ම පැන්සල් දෙකක් අරගෙන යන්න ඕනේ. විභාගය සඳහා පෑන් පාවිච්චි කරන්න එපා. පැන්සල් දෙකක්, මකනයක්, අඩි භාගේ අඩි රූලක් අනිවාර්යයෙන්ම අරගන්න. කෝණමාන, කවකටු, කවකටු පෙට්ටි අනිවාර්යයෙන්ම අරගෙන යන්න එපා. ඔයාලට පහසු විදිහට මේ දේවල් පාසල් උපකරණ ටික ලං කරගන්න. පැන්සල් දෙකයි, මකනයයි, කටර් එකක්, ඒ වගේම විනිවිද පේන පැන්සල් කේස් එකක්. ඇයි විනිවිද පේන පැන්සල් කේස් එකක් පාවිච්චි කරන්න කියන්නේ? ගොඩක් වෙලාවට ඇතැම් දරුවන්ට විභාගයේ වෙලාවේදී ගැටලු මතුවෙනවා පරීක්ෂකයන්ගෙන් මේ විදිහට තමන් ආවරණය කරන පෙට්ටි අරගෙන ගියාම. තමන් පාඩම් කරන්න යොදාගත්ත කටු සටහන්, ගණන් හදපු දේවල්, කොළ කෑලි, ඒ වගේ දේවල් මේ පැන්සල් පෙට්ටි තුළ තිබුණොත් දරුවන්ට විභාගයේදී අපහසුතාවයට පත් වෙන්න සිද්ධ වෙනවා. අන්න ඒ නිසා මතක ඇතුව විනිවිනිද පේන පැන්සල් කේස් එකක ඔයාලා මේ පාසල් උපකරණ ටික අරගෙන යන්න. කටුවැඩකොළ අවශ්‍යද? කටුවැඩකොළ අවශ්‍ය නැහැ. ඔබට අවශ්‍ය තරම් කටුවැඩකොළ ඒ විභාග මධ්‍යස්ථානයෙන් ලබා ගන්න පුළුවන්. කටුවැඩකොළ රැගෙන යාම අනවශ්‍යයි. ඒ වගේම ඔයාලට කාඩ්බෝඩ් ෆයිල් එකක් අරගෙන යන්න ඕනේද? කාඩ්බෝඩ් ෆයිල් එකකුත් ඇත්තටම අවශ්‍ය වෙන්නේ නැහැ. අන්න ඒ නිසා විභාගට යන දරුවන් රැගෙන යා යුත්තේ පාසල් උපකරණ ටික පමණයි. අපි කලින් සඳහන් කරපු පාසල් උපකරණ ටික පමණක් විනිවිද පේන පැන්සල් කේස් එකක දාගෙන අරගෙන යන්න හොඳින් මතක තියාගන්න. ඉතින් දුවේ පුතේ ලබන ඉරිදා උදෑසන විභාගය පැවැත්වෙනවා. ඕගොල්ලෝ කලබල නැතුව ඔයාලා දන්න පමණින් බිය වෙන්නේ නැතුව විභාගයට මුහුණ දෙන්න. ඔයාලට ජයග්‍රහණය නියතයි. සුබ දවසක්.